අයහපත් කාලගුණයෙන් විපතට පත් ජන ජීවිත යථාවත් කිරීම වෙනුවෙන් ජාතික රූපවාහිනිය සහ SLT Mobitel එක්ව ක්‍රියාවට නගන නොසිඳෙන දයාව. SLT Mobitel සබැඳියාවේ සත්කාරය. ප්‍රජා සත්කාරක වැඩසටහන සඳහා පානීය ජලය, පිරිසිදුකාරක ද්‍රව්‍ය සහ උපකරණ, ගෘහ භාවිත ඖෂධ හා ගෘහ අවශ්‍යතා, ලදරු සහ ළමා අවශ්‍යතා, පාසල් උපකරණ හා පොත්පත් ඇතුළු ද්‍රව්‍යමය පරිත්‍යාග නුගේගොඩ, වත්තල, අම්පාර, මාතර, පානතුර, කුරුණෑගල SLT ප්‍රාදේශීය කාර්යාල සහ WAD Ramanayake මාවත කොළඹ 2 මොබිටෙල් ප්‍රධාන කාර්යාලය, අනුරාධපුරය, යාපනය, මහනුවර, කුරුණෑගල, මාතර, රත්නපුර, මඩකලපුව මොබිටෙල් ශාඛා වෙත කාර්යාලීය වේලාවන්හිදී පරිත්‍යාග කරන මෙන් සහෘද මහජනතාවගෙන් ඉල්ලා සිටී..